පුතේ මේක හොඳට අහගන්න. පුතාලා සේවය කරන්න ඕනේ අපේ රටට. අපේ රටට සේවය කරන්න ඕනේ. ඔයගොල්ලෝ පිට රට යන්න ඕනේ, ජාත්‍යන්තර අත්දැකීම් ලබන්න ඕනේ. විවිධ භාෂාවන් ඉගෙන ගන්න ඕනේ. නමුත් අපේ රටට සේවය කරන්න ඕනේ. මෙහෙ හුස්ම අපිට ඕනේ. මෙහෙ සුවඳ අපිට ඕනේ. ඒ නිසා පුතාලා මෙහෙට උදව් කරන්න ඕනේ. ඒ වගේම තමයි අම්මා තාත්තා. ගුරුවරු. අම්මා තාත්තා ගුරුවරු. මම සින්දුවක් කිව්වා මිහි මණ්ඩලේ අඳුරු කුසේ දිය උල්පත අම්මා කියලා. මිහි මණ්ඩලේ අඳුරු කුසේ දිය උල්පත අම්මා, අහස් තලෙන් මරු කතරට වහින වැස්ස අම්මා. පුතේ අම්මට උපමාවක් නෑ. මේ සින්දුවේ උපමා ගොඩක් දෙනවා. ඉර හඳ තාරකා ගස් වැල් ගංගා ඇල දොළ ලොකු ලොකු උපමා ගොඩක් දෙනවා. උපමාවක් නෑ අම්මට. අම්මට උපමාව අම්මාම විතරයි. තාත්තාට උපමාව තාත්තාම විතරයි.